සියලු දෙනාම සුපුරුදු පරිදි Fxhiru YouTube නාලිකාවට ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඇත්තටම මේ වෙනකොට මගේ YouTube channel එකේ පරිශීලකයන් ප්‍රමාණය 4000 සීමාව ඉක්මවලා තියෙනවා. එතකොට මේ channel එක පටන් ගන්න දැන් අවුරුද්දකට කිට්ටු වෙන්න වෙනවා. එතකොට ගිය අවුරුද්දේ ඉඳලා තමයි මම Bitcoin market update දෙන්න පටන් ගත්තේ. එතකොට මේ channel එකේ කිසිදු වීඩියෝ එකක කිසිදු තැනක මම මේ එක channel එකේ දාන වීඩියෝ එකකට කමෙන්ට් එකක්වත් ලයික් එකක්වත් ෂෙයා කරන්නවත් කියලා මම ඉල්ලීමක් කරලා නැහැ. එතකොට මුල් කාලේ නම් පොඩි මඩ ගැසීම් තිබ්බා. ඉතින් මම කියන චරිතේ ඔය කවුරුත් කියන දෙයක් සාමාන්‍යයෙන් අහන කෙනෙක්වත් කියන දෙයක් සාමාන්‍යයෙන් එහෙම සලකා බලන කෙනෙකුත් නෙවෙයි. ඉතින් ඒකත් එක්ක channel එක පටන් ගත්ත මුල් කාලේ යද්දී සාමාන්‍යයෙන් සාමාන්‍ය මාස 4-5 වෙද්දී channel එකේ ස්ථාවර ප්‍රමාණයක පරිශීලක කියන්නේ channel එකේ වීඩියෝ එකක් දැම්මට පස්සේ ඒ වීඩියෝ එක පැයක් ඇතුළත සාමාන්‍යයෙන් 100ක් වගේ බලන්න ප්‍රමාණයක් තිබ්බා. ඉතින් දැන් ඕක මම මාස ගාණක් යද්දි බලන්න යද්දි ඕක ස්ථාවරයි. වෙනසක් වෙන්නෙත් නැහැ, වැඩි වෙන්නෙත් නැහැ, අඩු වෙන්නේ නැහැ. හැබැයි මට තේරෙන දේ තමයි මම දාන දේ බලන්න 100ක් හරි ඉන්නවා. එතකොට එයාලට වටිනවනේ. ඒ හින්දා තමයි එයාලා දාපු ගමන් ඕක ගිහින් බලන්නේ. ඉතින් මට හිතුණා මේක කමන්නේ දැන් 100ක් හරි ඉන්නවනේ. 100ට මේක මම කරනවා කියලා හිතාගෙන ගියා. දැන් ඔයාලා දන්නවද මම YouTube එකේ වීඩියෝ එකක් දාපුවාම සාමාන්‍යයෙන් පැය 24ක් ඇතුළත සාමාන්‍යයෙන් ඒක 400ක් වගේ දැන් බලන 400 500ක් වගේ බලනවා. ඉතින් ඕක මාස ගානකින් වෙච්ච දෙයක්. අනිත් දේ තමයි මගේ channel එකේ දාන අප්ඩේට් සාමාන්‍යයෙන් අර normally market එකේ දැනුමක් නැති කෙනෙක්ට තේරෙන්නේම නැහැ. කියන්නේ ටිකක් සංකීර්ණයි. ඔයාලා දන්නවා මම එක market update එකක් analyze කරලා සාමාන්‍යයෙන් පැය භාගයක් විතර යනවා. අනිත් දේ තමයි මම pairs ගොඩක් analyze කරනවා. ඒ වගේම තමයි මට මේ channel එකේ ලංකාවේ කෙනෙක් විදිහට ප්‍රථමයෙන් සහ විශේෂ වෙළඳපොළ උච්චා වචනයක්. يعني සෑම විටම පෙර දැනුවත් කිරීමකින් ඔබලාට ලබා දෙන්න හැකි වෙලා තියෙනවා. ඉතින් මේත් එක්කම මට ස්ථාවර ග්‍රාහකයන් ප්‍රමාණයකුත් ඒ වගේම තමයි දිනෙන් දින වර්ධනය වන පරිශීලකයන් ප්‍රමාණයකුත් දැන් මේ channel එක තුලින් බිහි වෙලා තියෙනවා. ඉතින් ඉදිරියටත් මේ විදිහට මගේ අප්ඩේට් මම දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සියලු දෙනාට මම ස්තුති වෙනවා මෙන්න මේකට. මොකද ඔයාලා බලන හින්දා තමයි මේක කරේ. ඉතින් ඒ වගේම තමයි ආඩම්බරයකුත් තියෙනවා වෙනස් විදිහේ වෙනස් දෙයක් කරන්න පුළුවන් වුණ එක ගැන. රයිට්. එතකොට දැන් ඔයාලා දන්න දෙයක් තමයි මේ BTC ගැන කතා කරද්දී මම කිව්වා මේකේ කැපිටලේට් තත්ත්වයක් තියෙනවා කියලා. හැම වෙලාවම අපි ආයෝජනයක් හෝ නැත්නම් වෙළඳාමක යෙදෙනවා නම් අපි හැම වෙලාවම වෙළඳපොළ ආකෘතිය පිළිබඳ අවධානයෙන් ඉන්න ඕන. හැබැයි මම හැම වෙලාවම කියන දෙයක් තියෙනවා Bitcoin කියන්නේ මැජික් එකක් නෙවෙයි. ඒ කියන්නේ Bitcoin මැජික් කියන්නේ Bitcoin උත් ආයෝජනය කළ හැකි යම්කිසි දෙයක්. ඉතින් අපි මේක බලද්දී Bitcoin විතරක් ඇනලයිස් කරද්දී Bitcoin විතරක් බලලා වැඩක් නැහැ. අපිට තව දේවල් බලන්න දැනුම තියෙන්න ඕන. ඒ වගේම තමයි දැන් තාක්ෂණික විශ්ලේෂණයන් ගත්තොත් එහෙම Bitcoin එකේ අපි එක ඇනලයිස් එකක් කරලා අපිට ඒක ෂුවර් නැත්නම් තව පෙයාස් වල ගිහිල්ලා ඇනලයිස් කරන්න බෑ. එතකොට මම ඔයාලා දන්නවා මේ channel එක පටන් ගත්ත කාලේ පසු කාලීන වශයෙන් ගත්තොත් එහෙම ඉන්ඩෙක්ස් ගොඩක් ඇනලයිස් කරලා එතකොට ඔයාලා දන්නවා හදිසියට මේ channel එකේ එක අප්ඩේට් එකක් වැරදුනොත් අර ඇනලයිස් එකවර ගන්න 6ක් 7ක් වැරදිනවා. හැබැයි අද වෙනකන් එහෙම දෙයක් සිද්ධ වෙලා නෑ. ඔයාලා දන්නවා දැන් මේ අප්ඩේට් සීරීස් එකක් යන්නේ. දැන් මම හිතන්නේ අද 12 වෙනි හරි 13 වෙනි වීඩියෝ මට මතක නෑ. ඒක අර බලන්න ඕන. එතකොට එහෙම අප්ඩේට් සීරීස් එක. එතකොට සීරීස් එකම වගේ හරි. හරිද? ඒ වගේ ගොඩක් දේවල් කරලා තියෙනවා. අපි බලමු අපිට දැන් මොන වගේ ඩිසිෂන් එකක්ද ගන්න තියෙන්නේ කියලා. දැන් ඔයාලා දන්නවා අපිට ඉම්පල්සිව් ස්ට්‍රක්චර් එකක් හැදුවා. ඒ වගේම තමයි කරෙක්ටිව් ස්ට්‍රක්චර් එකක් හැදුවා. ඒ වගේම ඉම්පල්සිව් ස්ට්‍රක්චර් එකක් හැදුවා. හැබැයි මේ ඉම්පල්සිව් ස්ට්‍රක්චර් එකේ නැවත අපිට තියෙනවා කරෙක්ටිව් ස්ට්‍රක්චර් එකක්. හරිද? කරෙක්ටිව් ස්ට්‍රක්චර් කියන්නේ ඔයාලට පේනවා ඇති අපිට තියෙනවා මෙන්න මේ වගේ සයිඩ් වේ මාකට් ස්ට්‍රක්චර් එකක්. සයිඩ් වේ මාකට් ස්ට්‍රක්චර් එකක්. රයිට්? එතකොට දැන් මම මේකේ දැක්ක ඉන්ටර්නැෂනල් ඕතර්ස්ලාත් හිටියා මේ ට්‍රේඩින් නිව් එකේ මේක මේ දාලා තිබ්බා මේ වගේ වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ Wyckoff accumulation එක යටතේ මෙන්න මෙහෙම දෙයක්. හැබැයි අපිට ඇත්තටම මේක මෙහෙම වෙනවා කියලා කියන්න හැකියාවක් නැහැ. හේතුව තමයි දැන් Wyckoff එකක් එන්න ඕන. දැන් Wyckoff accumulation එකේ market cycle එක මෙහෙම යනවා නම් අනිවාර්යයෙන්ම අපිට මේ උඩ තියෙන මේ top line එක break වෙන්න ඕන. එතකොට තමයි අපිට මේක confirm කරගන්න පුළුවන්
ඇකියුලමේට් කරා කියලා. ඒ කියන්නේ මාකට් එක නිව් අර ඩවුන්වර්ඩ් ට්‍රෙන්ඩ් එක එක්ක කරෙක්ටිව් වේව් එකක් නැත්නම් අලුත් බුල් වේව් එකක් නිර්මාණය කරා කියන දේ. ඒකට අපි මම දැන් ඔය කලින් වීඩියෝ එකේ මම මෙතනදී පැහැදිලි කරා අපිට ගන්න පුළුවන් ස්ථානය සහ විකුණන්න පුළුවන් ස්ථානය කියන්නේ මොකක්ද කියන දේ. එතකොට මෙන්න මේකේ මේ වගේ රේන්ජින් ස්ට්‍රක්චර් එක අපිට ඩිසිෂන් එක ගන්න පුළුවන්. එක්ක මේ උඩ තියෙන ලයින් එක බ්‍රේක් කරාට පස්සේ නැත්නම් මේ තියෙන යට ලයින් එක බ්‍රේක් වුණාට පස්සේ. එතකොට යට ලයින් එක බ්‍රේක් වුණොත් එහෙම අපි මේකට කියනවා රීඩිස්ට්‍රිබියුෂන් ස්ට්‍රක්චර් එකක් කියලා. උඩ ලයින් එක බ්‍රේක් කරොත් එහෙනම් අපි කියනවා කරෙක්ටිව් ස්ට්‍රක්චර් එකක් ඔස්සේ වෙච්ච ඇකියුලමේට් කරපු ස්ට්‍රක්චර් එකක් කියලා. ඒ කියන්නේ අර වයික් ඔෆ් එකට අනුව නම් ෂෝට් ටර්ම් අප්වර්ඩ් එකක් යන්න පුළුවන් කියන දේ තමයි කියන්නේ. හරි. ඒවා අපිට වැඩක් නැහැ. මොකද අපිට ඒවා වැඩක් නැහැ කියන්නේ අපි දැන් මේ මාකට් එක රෙස්පෙක්ට් කරන්න ඕන තියෙන ස්ට්‍රක්චර් එක ගැන බලන්න. හරි. එතකොට ඔයාලා දන්නවා මම මෙතනදී ෆිබ් අනුපාතයක් පාවිච්චි කරා. ඔයාලා දන්නවා මෙතනදී ෆිබ් අනුපාතයක් මම සෑම විටම පාවිච්චි කරා. එතකොට මේ ෆිබ් අනුපාතයකට අනුව අපිට පේනවා ඇති මාකට් එකේ දැන් අපි 0.618 කියන ගෝල්ඩන් රේෂියෝ එක රිජෙක්ට් කරලා ඉහළට ඇදිලා තියෙන බව. ඒ කියන්නේ අපිට තියෙන ස්ට්‍රෝන්ම බයි පොයින්ට් එක විදියට නැත්නම් ස්ට්‍රෝන්ම බයි පොයින්ට් එකක් නැත්නම් අපි මාකට් එක ෂෝට් ටර්ම් අප් වෙයි කියලා හිතනවා නම් අප් වෙන්න තිබ්බ එකම ස්ථානය මෙන්න මේක පමණයි. එතකොට තේරුම් ගන්න ඕන දේ තමයි මේ මාකට් එක වැටෙනවා නම්, ඒ කියන්නේ මේ ස්ථානයේ පල්ලෙහාට වැටෙනවා නම් වෙන්න ඕන පළවෙනි දේ තමයි මේ yellow zone එක break වෙන්න ඕන. දැන් එතකොට අපි මේ daily time period එකකින් ඉන්නේ. එතකන් අපි මාකට් එකේ తాවකාලිකව ආරක්ෂිතයි කියලා අපිට උපකල්පනය කරන්න හැකියාවක් තියෙනවා. මොකද අපි ඉන්නේ රේන්ජින් ස්ට්‍රක්චර් එකක්. හැබැයි ඔයාලා දන්නවා මම ගිය වීඩියෝ එකේ පැහැදිලිව කියනවා අපි ඉන්නේ කැපිටලේට් තත්යකට ආරම්භය කියලා. ඒතකොට කැපිටලේට් තත්යක ඉන්නවනම් තේරුම් ගන්න ඕන දේ මොකද්ද? අනිවාර්යයෙන්ම අපිට ඉදිරියේදී වෙළඳපොළ කඩා වැටීමක් සිද්ධ වීමේ සම්භාවිතාවය ඉතාමත් ඉහළ බව. ඒ වගේම තමයි දැන් 4 hours time period ගියාට පස්සේ ඉතාමත් පැහැදිලිව ඔයාලට පේනවා ඇති මාකට් එක මේ වෙනකොට රේන්ජින් ස්ට්‍රක්චර් එකක් තුල සයිඩ් වේ ස්ට්‍රක්චර් ගන්න නැතිනම් මෙන්න මේ විදිහට යන මාකට් එකක් තුල ඉතාමත් පැහැදිලිව දෝලණය වීමෙන් තිබෙන බව. ඒ වගේම තමයි මෙන්න මෙතනදී අපිට මේ තියෙන yellow zone එකේ bottom zone එක අහිමි වෙනවා නම් අනිවාර්යයෙන්ම නැවත දැඩි කඩා වැටීමකට වෙළඳපොළ භාජනය වෙනවා. ඒක හොඳට මතක තියාගත යුතුයි. හැබැයි තාම මේ breakdown එක දීලා නැහැ. වෙන්න කලින් මම කිව්වා පුරෝගතනය කිරීම කාලෝචිත නැහැ කියලා. ඒ වගේම මෙතනදී විශේෂ දෙයක් තියෙනවා. මොකද ඔයාලට මතක ඇති මෙන්න මෙතනදී මේ කලින් මම අප්ඩේට් සීරීස් එකේදීම කිව්ව දෙයක් තමයි අපිට ස්ට්‍රෝන් සප්ලයි හෝ ඩිමාන්ඩ් එකක් තියෙනකොට මේ ස්ට්‍රෝන් සප්ලයි හෝ ඩිමාන්ඩ් එක බ්‍රේක් කරන්න නම් අපිට කරෙක්ටිව් ස්ට්‍රක්චර් එකක් හදනවා. මෙන්න මෙතන හැදුවේ ඒක. ඒ කියන්නේ අපිට මේ ඩිමාන්ඩ් එක මේ අවුරුදු ගාණක් තිස්සේ වලට වෙනදී අවුරුද්දක් වගේ කාල සීමාවක් තුළ මම හිතන්නේ ඒක වැඩි වෙන්න ඕන. ඒ කාල සීමාව තුළ මෙන්න මෙතනදී මේක සප්ලයි එකක් විදියටත් මෙතන සප්ලයි එකක් විදියට මෙතන ඩිමාන්ඩ් එක විදියටත් මෙතන ඩිමාන්ඩ් එක විදියටත් මෙතන ඩිමාන්ඩ් එක විදියටත් වැඩ කරලා තියෙනවා. එතකොට ඔයාලා දන්නවා මෙන්න මේ zone එක ස්ට්‍රෝන් තීරණාත්මක ටර්නින් පොයින්ට් එකක්. එතකොට මෙන්න මේ ස්ට්‍රෝන් පොයින්ට් එක බ්‍රේක් කරන්න මෙන්න මේ වගේ කරෙක්ටිව් ස්ට්‍රක්චර් එකක් හැදුවා. මෙන්න මේ වගේ bearish flag ස්ට්‍රක්චර් එකක් හැදුවා. ඕක හදන්න කලින්ම මම කිව්වා මෙහෙම දෙයක් තමයි සිද්ධ වෙන්නේ කියලා. ඔයාලට සීරියස් එක බලුවොත් ඉතාමත් පැහැදිලිව තේරුම් ගන්න හැකියාව තියෙනවා. දැන් ඔය දේම ඉතාමත් සූක්ෂම බැලුවොත් එහෙනම් මෙතන සිද්ධ වෙමින් පවතිනවා. ඒ කියන්නේ ඔයාලා බලන්න හරියටම මෙන්න මේක තමයි අපිට තියෙන ස්ට්‍රෝන්ම ඩිමාන්ඩ් zone එක වෙන්නේ. එතකොට දැන් මේ ඩිමාන්ඩ් zone එක බ්‍රේක් කරත් මම කිව්වා මේක මෙතනින් එහාට යන්න විදියක් නැහැ. මොකද 0.618 එක ගාව හෝල්ඩ් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා දන්නා 200 EM එක weekly time period එක තුල තියෙනවා කියලා. හරිද? එතකොට මෙන්න මේකට අනුව ඔයාලට පේන දේ මොකද්ද? අපි තාර්කික විය යුතුයි. හරිද? නිකන් කරන්න බෑනේ මේක. හරිද? මේකට අනුව තියෙන දේ තමයි මෙතන සිද්ධ වෙච්ච දේමටම සමාන දෙයක් තමයි මෙන්න මෙතනත් සිද්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඩිමාන්ඩ් සප්ලයි zone එකම තමයි. ඒ කියන්නේ අපිට මේක බ්‍රේක් වෙන විදිහට තමයි කියන්න පුළුවන් මෙන්න මේ zone එක කාගෙද කරගන්න කියලා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ ස්ට්‍රෝන් ඩිමාන්ඩ් එක තුල තමයි මෙයා නැවත රීකන්සල්ටේට් කරන්නේ. හැබැයි 0.618 එකත් weekly time period තුළ 200 EM එකත් ඉතාමත් පැහැදිලිව මේකේ පෙන්눔 කරලා තියෙනවා. ඉතාමත් පැහැදිලිව මේකේ පෙන්눔 කරලා තියෙනවා. right. අපි EM එක පාවිච්චි කරමු. EM එක පාවිච්චි කරලා අපි බලමු කොහොමද අපිට ඒ idea එකක් ගන්න හැකියාව තියෙන්නේ කියලා. right. දැන් එතකොට ඔයාලට පේනවා ඇති මම අනිත් ඒවා අයින් කරගන්න මොකද complicated වෙන නිසා. right. දැන් ඔයාලට පේනවා ඇති හරියටම පැහැදිලිව දැන් 200 EM එක weekly time period තුල අපිට දීලා තියෙනවා නේ.
එතකොට මම කිව්වා මෙන්න මේ zone එක break වුණොත් අනිවාර්යයෙන්ම මේ EM එක මෙයාට break කරන්න ඉතාමත් පහසුයි. හැබැයි ඔයාලා හොඳට මතක තියාගන්න ඕන මේ line එක break කරා කියන්නේ market එක සුළු පටු වැටීමක් වැටෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම නැවත 30කට වඩා වැඩි ප්‍රමාණයකින් වෙළඳපොළ කඩා වැටීමේ වැඩි හැකියාවක් තියෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න. එතකොට දැන් තියෙන தත්ත්වය ඔයාලට පැහැදිලි. මොකද මම මෙතනදී ඉතාමත් තාර්කිකව පැහැදිලි කරා මෙහෙම දෙයක් වුණොත් මෙහෙම මාකට් එක වැටෙන්න පුළුවන්. හැබැයි මෙන්න මෙහෙම දෙයක් මාකට් එක උඩට බ්‍රේක් කරොත් අපිට ෂෝට් ටර්ම් හෝ බුල් වේව් එකක් බලා ගන්න හැකියාව තියෙයි කියන දේ මම ඉතාමත් පැහැදිලිව කියනවා. මෙන්න මේ 200 ඩයිනමික් EMA රෙසිස්ටන්ට් එක දක්වා right. ඒක අපිට ෂුවර් කරන්න අමාරුයි. මොකද අපි USDT වලින් දැක්කා අපිට මාකට් එක බුලිෂ් වෙනවා නම් මොකද්ද වෙන්න ඕනේ කියන දේ. ඒක ටිකක් අපිට හිතන්න අමාරු දෙයක්. හරි. ඒතකොට ඔයාලා තේරුම් ගන්න ඕන දේ තමයි මෙන්න මේ කියන ලෙවල් එක බ්‍රේක් කරොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයාලගේ බෑග්ස් ටික දැනුත් දැන් බෑග්ස් තියාගෙන ඉන්නවා නම් බයි කරලා අනිවාර්යයෙන්ම ඔයා මාකට් එකෙන් අයින් වෙන්න ඕන. එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? නැවතත් කඩාගෙන වැටෙනවා. දැන් මෙතන කියන තැන්වලදී උපදෙස් දුන්නා මාකට් එකෙන් අයින් වෙන්න කියලා. හැබැයි අයින් වුණ නැති අයගේ මාකට් වලට මොකද වෙලා තියෙන්නේ? ඩොලර් 10000ක් වගේ තිබ්බ වොලට් වල කොස්ට් මේ ෆන්ඩ් එක දැන් ඩොලර් 3000කටත් වඩා අඩු වෙලා තියෙනවා. මෙතනත් ඒ වගේ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. අර මේක සයිලන්ට් ඩෙත් කන්සෙප්ට් එකේ තමයි යන්නේ. මම ඕක නිතරම කියන දෙයක් නේ ඔයාලට. මේ channel එකේ ඔයාලා බැලුවා නම් කලින් වීඩියෝ වලත් ඉතාමත් පැහැදිලිව මම ඕක කියනවා. මොකද අර බුලිෂ් ට්‍රෙන්ඩ් එකේ අපි කොහොම හරි ප්‍රොෆිට් එකක් කරගන්න අපිට පුළුවන්. හැබැයි බෑරිෂ් එකේදී අපිට ඒකේ අනිත් පැත්ත වෙන්නේ. අපි දන්නේම නැතුව අපේ වොලට් එකේ ගාන එන්න බහිනවා. එතකොට තේරුම් ගන්න තියෙන කන්ඩිෂන් එක මොකක්ද කියලා. දැන් වීක්ලි ටයිම් ට්‍රේඩ් ආවට පස්සේ ඔයාලට පේනවා ඇති අපිට මෙන්න මේ විදිහේ ස්ට්‍රක්චර් එකක් පැහැදිලිව ලබා දීලා තියෙන. ඒ වගේම තමයි හිස්ටරිකලි අපිට දීලා තියෙන ස්ට්‍රෝන් ඩිමාන්ඩ් එක around 18 10 19 20000 කියන ස්ථානවල මෙන්න මේ විදිහට තියෙනවා. එතකොට ඕකම අපිට එක්ස්පෙක්ට් කරන්න බෑ මෙතනින්ම මේ බුල් වේව් එකේ මෙහෙම යයි කියලා. ඒකට අපිට කන්ෆර්මේෂන්ස් අවශ්‍යයි. දැනට මේ වගේ තත්ත්වයක් තමයි තියෙන එකත් හොඳට බලා ගන්න. right. දැන් එතකොට මේකේ අපිට සරලව තේරුම් ගන්න පුළුවන් දෙයක් සිද්ධ වෙලා තියෙනවා. හරි. දැන් අපි බිට්කොයින් ගැන විතරක් බලලා වැඩක් නැහැ නේ. මොකද බිට්කොයින් උත් මම කිව්වා සාමාන්‍ය පරිදි ආයෝජකයන්ගේ ආයෝජන මාධ්‍යයක් කියන දේ. දැන් අපි බලන්න ඕන S&P 500 හරිද OU 200 D30 හරිද world economy එක චුට්ටක් බලන්න ඕන. ඊට කලින් මම ඔයාලා පොඩ්ඩක් ඩොලර් chart එකට එක්කන් යනවා. right. ඩොලර් chart එකට එක්කන් යනවා. දැන් ඔයාලට පැහැදිලිව පේන දෙයක් තමයි මේ වෙද්දි ඩොලර් ඉතාමත් ස්ට්‍රෝන් වෙලා තියෙනවා. කියන්නේ මාකට් එකේ ඇග්‍රෙසිව් අප් ට්‍රෙන්ඩ් එකක් මෙතනදී මෙයා නිර්මාණය කරමින් තියෙනවා. ඇග්‍රෙසිව් අප් ට්‍රෙන්ඩ් එක නිර්මාණය කරන එක අදහස් කරන්නේ මොකද්ද? අනිවාර්යයෙන්ම USD මෙන්න මේ විදිහට අප් වෙනවා නම් බිට්කොයින් නියතයෙන්ම අනිත් පැත්තෙන් වැටෙනවා කියන දේ. මොකද මේකත් මම ඉතාමත් පැහැදිලිව ඔයාලට පෙන්눔 කරපු දෙයක් මේ YouTube channel එක ඔස්සේ. ඉතින් දැන් මොකද්ද මේ සිද්ධ වෙලා තියෙන්නේ? ඒ කියන්නේ US ඩොලර් මේ වෙද්දී ස්ට්‍රෝන් වීගෙන යනවා. එතකොට අපිට කිසිම දෙයක් බයි කරන්න පුළුවන් සිටුේෂන් එක නැහැ. මොකද මෙයා මෙතනින් යට හිටියොත් තමයි අපිට බිට්කොයින් අප් වෙනවා කියලා එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. දැන් නැවත මෙයා මෙන්න මේ බ්‍රේක් කරපු ඩයගනල් ට්‍රෙන්ඩ් රෙසිස්ටන්ට් නැත්නම් ට්‍රෙන්ඩ් ලයින් එක අපිට මේක හොරිසොන්ටල් ලයින් එකක් විදිහට ගන්න බෑ. එතකොට අපිට සිංගල් රෙසිස්ටන්ට් එකක් කියන්න හොරිසොන්ටල් රෙසිස්ටන්ට් එකක් කියන්න බෑ. ඩයගනල් රෙසිස්ටන්ට් එකක් කියලා තමයි කියන්න වෙන්නේ. හරි. ඔයම තමයි මේක නැත්නම් ට්‍රෙන්ඩ් ලයින් එකක් කියලා කියන්නත් පුළුවන්. දැන් ට්‍රෙන්ඩ් ලයින් එක මොකද රීක්ලේම් කරන නෙගටිව් රීට්‍රේස්මන්ට් එක පොසිටිව් නෙවෙයි නෙගටිව් එකක් කරන්නේ. එතකොට නෙගටිව් රීට්‍රේස්මන්ට් එකක් කරලා අතුලට බ්‍රේක් කරලා ඉවරලා මාකට් එකට පොඩි කන්ෆියුස් තත්ත්වයක් දීලා මිනිස්සුන්ට ඉන්වෙස්ටර්ස්ලාට මොකද කට්ටිය හිතනවානේ දැන් නෑ මේක ෆේක් අවුට් එකක් කියලා නෑ. ඇත්තම කිව්වොත් එහෙම ටෙක්නිකලි ගත්තොත් එහෙම මේක ෆේක් අවුට් එකක් නෙවෙයි. සාමාන්‍යයෙන් මෙහෙම මේ වගේ මේජර් පෙයාර් එකක් ගත්තොත් එහෙම ඉතින් අර බබා ටෙක්නිකල් යන්නේ නැහැ. ඒකත් හොඳට මතක තියාගන්න. එතකොට මේ වගේ දෙයක් වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම බිට්කොයින් වැටෙනවා කියන දේ. හැබැයි ඔයාලට තේරුම් ගන්න ඕන දෙයක් තමයි අපි දන්නවා US 500 නැත්නම් S&P 500 ගත්තොත් එහෙම දැන් මම US 500 පොඩ්ඩක් ඕපන් කරගන්න right right දැන් US 500 බලන්න ඉතාමත් පැහැදිලිව තියෙන දෙයක් තමයි මේ වෙනකොට US 500 ගත්තොත් එහෙනම් මම කලින් වීඩියෝ එකේ තාමත් පැහැදිලිව කියනවා. ඔයාලා දකින්න නැති හරියට බැලුවා නම් ඔයාලා තේරුම් ගන්නවා. දැන් මේකේ බලන්න අපි හැම වෙලාවම අපි normal technical එකේ ඉඳලා මේක up වෙයි කියලාම කිසිසේත්ම හිතන්න බෑ. දැන් ගත්තොත් මේ තියෙන්නේ lower highs lower lows lower highs lower lows lower highs lower lows lower highs lower lows lower highs just break the lower high and then මෙයා හදලා තියෙනවා high high. හරිද? එතකොට දැන් මේකෙදි කට්ටිය හිතන දෙයක් තමයි මෙන්න මේ වගේ ස්ට්‍රක්චර් එකකින් මෙන්න මේ මාකට් එක නියතෙන් අප් වෙන්න ඕන කියන. එහෙම දෙයක් උනේ නැහැ. ඒකට හේතුව තමයි මම ඒක දැන් මෙතනදී ටෙක්නිකල් එක වැරදුනා කියලා බලන්න වැඩක් නැහැ.
මේ ටෙක්නිකල් එක බොරුවක් කියලා බැලලා වැඩක් නැහැ. Taman දැනගන්න ඕන ස්ට්‍රක්චර් එක, කල්චර් එක මාකට් එකේ. මොකද ඔයාලා දන්නවා US ඩොලර් ස්ට්‍රෝන්. US ඩොලර් ස්ට්‍රෝන් වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ දේ තමයි වෙන්න ඕන. මේක තමයි බයිලෙටරල් මොඩල් ද්විපාර්ශ්වික පැටර්න් එකක් මේක, right? එතකොට ටෙක්නික මම ඒකයි කියන්නේ බ්‍රේක් අවුට් එකක් දෙනකන් එන්ට්‍රි එකක් ගන්න බෑ. අපි කොච්චර ෂුවර් වුණත් බ්‍රේක් අන්න ඒ හින්දා තමයි මම සමහරලාට කියන්නේ බ්‍රේක් ඩවුන් එක දෙනකන් අපිට මුකුත් කියන්න බෑ කියලා. එතකොට US 500 ගත්තොත් මෙයාගේ තියෙන මේ මෙන්න මේක 6 හයි එකක් වුණත් මේ වෙනකොට මෙයා ලෝවර් ලෝ ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරගෙන මේ විදිහට පල්ලෙහාට ඇද වැටෙමින් තියෙනවා. දැන් අපිට කිසිම බලාපොරොත්තුවක් තියාගන්න හැකියාවක් නැහැ. US 500 ගත්තොත් එහෙම US 500 හයි බෑරිෂ් තත්ත්වයක තමයි තියෙන්නේ. එතකොට මෙයාට යන්න තියෙන තැන් මොනවාද? මෙන්න මේ කියන ස්ථානය දක්වා මෙයාට වැටෙන්න තියෙනවා. එතකොට මේ දක්වා වැටෙනවා කියන එකෙන් අදහස් කරනවා අනිවාර්යයෙන්ම DXY තද බල ලෙස ස්ට්‍රෝන් වෙනවා කියන එක. හරිද? එතකොට මෙයාගේ ඔයාලට පේන ඇති වීක්ලි ඩයිනමික් ඒරියා ඩයිනමික් EM එක මෙතනින් පෙන්눔 කරලා තියෙනවා. chart එක ඉතුරු ටික දෙන්නේ නැහැ මොකද අර ප්‍රමාණය මදි ඉඳ වෙන්නේ නැති. එතකොට මෙන්න මේ දක්වා තමයි. එතකොට එක තැනකදී මේ ඩයිනමික් එක ඔයාලට පේනද ඩයිනමික් සපෝට් එකක් විදිහට මේක වැඩ කරලා තියෙනවා. එතකොට 2018 දෙසැම්බර් 24 ඉඳලා මාකට් එක මෙන්න මේ විදිහට ඔය කියන්නේ 2019 20 ඉඳලානේ ආයෙ අප් වෙන්න ගන්න. හරිද? එතකොට පේනද බිට්කොයින් එකත් මේ විදිහට අප් වුණා. එතකොට හැබැයි දෙසැම්බර් 2018 දෙසැම්බර් වෙනකොට මොකද වෙලා තියෙන්නේ? වෙළඳ පොළ මේ දක්වා වැටලා තියෙනවා. එතකොට මේකත් දැන් දිගින් දිගටම අපිට හරියටම එක්සැක්ට්ලි කියන්න බෑ මෙතනින්ම බවුන්ස් වෙයිද කියලා. මොකද මේ විදිහම දෙයක් වෙන්න පුළුවන්. හරිද? හැබැයි US 500 මේ වෙනකොට හයි බෑරිෂ් ප්‍රෙෂර් එක තමයි තියෙන්නේ. ඒ වගේම තමයි තමත් පැහැදිලිව අපිට ඊළඟට බලන්න තියෙනවා D30 right. එතකොට overall stock market එක ගත්තොත් එහෙනම් අපිට ඉතාමත් වැදගත් දෙයක් D30 right. right. D30 ගත්තොත් තමයි ඔයාලට වෙනද ඉතාමත් පැහැදිලිව අපිට තියෙනවා distribution structure එකක් sideways range in market එකක්. ඔයාලගේ භාෂාවෙන් කිව්වොත් එහෙම. එතකොට අපිට daily time trade ගියොත් එහෙම ඔයාලට පේනවා ඇති ඒක ඉතාමත් පැහැදිලිව තියෙනවා කියලා. ඒ වගේම තමයි මේ වෙනකොට මාකට් එක මෙන්න මේ distribution structure එකේ power එක break කරන්න. නැත්නම් මේ structure එක break කරන්න එකපාරක් try කරලා තියෙනවා. මෙන්න මේ විදිහට. හැබැයි බැරි වෙලා තියෙනවා මෙයා මෙහෙම වුණොත් තමයි අපිට bullish වෙනවා කියලා කියන්න පුළුවන් price action වලට අනුකූල. හැබැයි structure එක අනුව ඉතාමත් පැහැදිලිව 200 EM එක දෙපාරක් මෙයා reject කරලා තියෙනවා. මේකෙන් අදහස් වෙන්නේ දිගින් දිගටම මාකට් එක මෙන්න මේ විදිහට පල්ලෙහාට වැටෙන chance එක ඉතාමත් වැඩි කියන දේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේකත් වැටෙනවා නම් US 500 එහෙමත් වැටෙනවා. මොකද මේකට හේතුව තමයි US dollars strong වීම. හරි. ඒකට හොඳට මතක තියාගන්න. එතකොට අපි Australian stocks ගැන කතා කරමු OU 200 right. OU 200 වගේ පෙයා එකක් ගත්තොත් එහෙම ඉතාමත් පැහැදිලිව අපිට පෙන්눔 කරන දෙනවා head and shoulder pattern. ඉතාමත් භයානක ආකෘතියක් කියලා ඔයාලට පේනවා ඇති. දැක්කම ටිකක් දැඩි කඩා වැටීමක් සිද්ධ වෙයි කියන තත්ත්වයක් ඔයාලට පේනවා ඇති. ඒ කියන්නේ මෙන්න මේක අනුව ඉතාමත් පැහැදිලිව head and shoulder structure එකක් දීලා මේ වගේ ආකෘතියක් දීලා තියෙන එක අදාළ අනිවාර්යයෙන්ම ඕස්ට්‍රේලියන් stock market එක ඉදිරියේදී කඩාගෙන වැටෙනවා කියන එක. ඒක මෙන්න මේ දක්වා සිද්ධ වෙන්න පුළුවන්. මොකද මේකේ මේ උස ගත්තොත් එහෙම මෙන්න මේ උස දක්වා මාකට් එක වැටෙන්න පුළුවන්. හරිද? එතකොට ස්ට්‍රක්චර් එකට අනුකූලව මාකට් එක බැලුවොත් එහෙම අනිවාර්යයෙන්ම ඕස්ට්‍රේලියන් ස්ටොක් මාකට් එකත් තවත් පැහැදිලිව කඩා වැටෙන තත්ත්වයක තමයි මෙතනදී තියෙන්නේ. ඒ වගේම තමයි වීක්ලි ටයිම් පීරියඩ් එක මාරු කරගත්තොත් අපිට පේන ඇති මේ ගත්ත කී ලෙවල් එකට හරියටම මාකට් එක ලින්ක් වෙනවා කියන දේ. හරි. එතකොට අපිට මේකෙන් ගම්මිය වෙන්නේ මොකද්ද? මේකෙන් අපිට සලකා බලන්න නැත්නම් අපි මේ උපකල්පනය කරන්න පුළුවන් මොකද්ද? අනිවාර්යයෙන්ම ස්ටොක් මාකට් එක ක්‍රෑෂ් වීමක් පෙන්눔 කරනවා. එතකොට අපිට බිට්කොයින් අප් වෙයි කියලා කියන්න හැකියාවක් නැහැනේ. බිට්කොයින් විතරක් යයි කියලා ඕවරෝල් ඉකොනොමි එක ක්‍රෑෂ් වෙන තත්ත්වයක් තියෙනවා නම් අපිට බිට්කොයින් වල එහෙම බලාපොරොත්තුවක් වෙනම තියාගන්න හැකියාවක් නැහැ. මොකද බිට්කොයින් කියන්නේ මැජික් එකක් නෙමෙයි. ඔයාලා දන්නවා දැන් ගෝල්ඩ් එහෙමත් වැටෙනවා, සිල්වර් එහෙමත් වැටෙනවා. හරි. ඒ වගේම තමයි ඊළඟට අපිට වැදගත්ම දේ තමයි USDT dominance එක. right? USDT dominance එක. එතකොට දැන් හරියටම බැලුවොත් මොකද පේන්නේ? USDT dominance එක ගත්තොත් එහෙම හරියටම පැහැදිලිව පේනවා ඇති මෙන්න මෙයාගේ supply එක මෙයා break කරලා තියෙනවා. supply එක break කරා නම් ඒ supply එක මොකද්ද වෙන්නේ? demand එකක් බවට පරිවර්තන වෙනවා. මහා logic නෑ. ඒ වගේම තමයි මේ වගේ මේ නැවත corrective structure එකක් හදලා තියෙනවා. එතකොට මේකේ හැටියට මේ වගේ impulsive structure එකක් හදනවා කියන්නේ Bitcoin දැඩි ලෙස කඩාගෙන යනවා. දැඩි ලෙස කඩාගෙන වැටෙනවා. right? දැඩි ලෙස කඩාගෙන යනවා. ඒක හොඳට මතක තියාගන්න ඕන දෙයක්. හරිද? අර වගේම කඩාගෙන වැටෙනවා. හැබැයි Bitcoin bullish වෙනවා නම් මොකද්ද වෙන්න ඕන? market structure එක මෙන්න මේ විදිහට නැවත මේ demand එකක් කරපු supply එක නැවත supply එකක් බවට පරිවර්තනය කරලා
මාකට් එකේ USD ඩොමිනන්ස් එක මෙන්න මේ විදිහට වැටෙන්න ඕනේ. එහෙම වුණොත් මාකට් එක අපිට ඕවර්ऑල් බුලිෂ් කියලා කියන්න පුළුවන්. දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද මේක අපි ලොජිකලි බැලුවේ කියන දේ. ඉතාමත් සරලයි. හරි, ඉතාමත් සරලයි. ඊට පස්සේ අපිට අවශ්‍යම වෙන දේ තමයි total tree. ඒ කියන්නේ මෙතනදී අපි බලන්නේ නැහැ Ethereum සහ Bitcoin market cap එක. හරි, total tree තමයි මෙතනදී අපි වැදගත්ම දේ බලන්න ඕන. right. එතකොට දැන් total tree ගත්තොත් එහෙනම් මම ඔයාලට කිව්වා අපි altcoin short වලින් අයින් වෙන්න ඕනේ කියලා. දැන් මම පොඩි දෙයක් ඔයාලට පැහැදිලි කරා. මතක ඇති. එතකොට altcoin short වලින් අයින් වෙන්න ඕන කිව්වේ අපි ඇවිල්ලා ඉන්නේ altcoin market index එකේ strong demand එකක් දක්වා. හරි. දැන් අපිට මම කිව්වා මේ demand එකේ හිටියත් අපි buy කරත් අපිට short term market එකේ යන්න පුළුවන් areas කිහිපයයි තියෙන්නේ. මෙන්න මේක පිළිවෙලට අපි ගමු right. මෙන්න මේ කියන levels වල තමයි market එක short term up වුණත් up වෙන්න පුළුවන් කියලා මම ඔයාලට ඉතාමත් පැහැදිලිව කියනවා. ඒ කියන්නේ අපි මෙතනින් buy කරත් market එක යන්න පුළුවන් උපරිම සීමාව එක්ක මේක ඊට පස්සේ මෙන්න මේක කියලා දැනුවත් කරනවා. ඒ හින්දා ඒක අපි කාලෝචිත නෑ. මේ කියන්නේ මේක low එකක් නම් ඊළඟ low high එක මේ area එකේ තියෙන්නේ. එතකොට මේකේ Fibonacci level එක ගත්තොත් 0.618 and 0.382 කියන fib level දෙක මේකට link කරනවා. හරි. එතකොට දැන් තේරුම් ගන්න ඕන දේ මොකද්ද? දැන් අපි demand එකට ඇවිත් ඉන්නේ. එතකොට all coin වලින් ඔයාලා අයින් වෙනවා නම්, ඒ කියන්නේ all coin දැන්ටත් තියෙනවා. නැවත ඔයාලා තේරුම් ගන්න ඕනේ දැන් මෙන්න මේ demand එක අහිමි වුණොත් එහෙම මේ demand එක මෙන්න මේ විදිහට break වුණොත් එහෙම අනිවාර්යයෙන්ම all coin market එක 30කින් 140කින් කඩාගෙන වැටීමේ සම්භාවිතාවක් තියෙනවා. නැවත. හර නැවත කඩාගෙන වැටීමේ හැකියාව. මේකට capitulate තත්ත්වයක් කියලා කියන ඊට පස්සේ ආයේ market එක සෑහෙන කාලයක් ගිහලා තමයි රිකවර් වෙන්න හැකියාව තියෙන්නේ. ඒක ටිකක් අසීරුයි කියන්න. හරිද? ඒක දෙවලා නැහැ දැන්ට මේ ඉදිරි ගාන කාල සීමාව තුළ නැත්තම් සතියක වගේ කියන්න තියෙන දේ තමයි මට කියන්න තියෙන්නේ. එතකොට මාකට් එක ඕවරෝලි බුලිෂ් වෙනවා නම් මොකද වෙන්න ඕන? USD.D ඩොමිනන්ස් එකේ අර විදියට මාකට් එකේ අර දැන් බ්‍රේක් කරපු සප්ලයි එක ඩිමාන්ඩ් එකක් වෙලා තියෙනවා. ඒ ඩිමාන්ඩ් එක සප්ලයි එකක් බවට පරිවර්තනය වෙලා ඇතුළට කඩාන වැටෙන්න ඕනේ. ඒත් එක්ක මෙන්න මේ altcoin market වලත් අපිට මේ වගේ පුෂ් එකක් බලා ගන්න හැකියාව තියෙයි. ඒක වෙනකන් අපිට කියන්න බෑ මාකට් එක අනිවාර්යයෙන්ම නියතයෙන් මෙන්න මේ ඩිමාන්ඩ් එක බ්‍රේක් මේ තියෙන සප්ලයි එක බ්‍රේක් කරයි කියලා. එතකොට මේ ඩිමාන්ඩ් එක බ්‍රේක් කරොත් එහෙම ඔයාලා තේරුම් ගන්න ඕනේ අනිවාර්යයෙන්ම වෙළඳ පොලෙන් ඔයාලා අයින් වෙන්න ඕන කියලා. එහෙම නැති වුණොත් එහෙම ඒ වෙන පාඩුව නැවත ඔයාලා රිකවර් කරගන්න හැකියාවක් නැහැ කිසිසේත්ම. ට්‍රෙඩ් ඔහොම මොනවද කළා කියන්නේ ගොඩක් අය දැන් මේ තත්ත්වෙදී අයින් වුණෙත් නැහැ මේ තත්ත්වෙදී අයින් වුණෙත් නැහැ මම අප්ඩේට් සියල්ලම දුන්නා හැබැයි නැවතත් ওই වගේ තත්ත්වයක් ඇවිත් තියෙන්නේ හරිද ඒකට තේරුම් ගන්න මේ වගේ තත්ත්වයක් වෙනවා නම් අනිවාර්යයෙන්ම නැවත වෙළඳ පොළ කඩා වැටීමක් සිද්ධ වෙනවා ඒක නියතයක් හරි මම හිතනවා මේ කියපු දේ පැහැදිලි වෙන්නේ නැති කියලා ඉතින් අපි අලුත් අප්ඩේට් එකකින් ඉක්මනට හම්බෙමු මම මෙතනින් නවතිනවා thank you